right අයිබෝන් හැමෝටම perfect start YouTube channel එකට අප ඔබ සාදරයෙන් යුතුව පිළිගන්නවා. ඉතින් perfect start YouTube channel එකෙන් අපි ඔබට spoken english වලට කතා කරන ඉංග්‍රීසි භාෂාව සරලවම තේරෙන සිංහල භාෂාවෙන් ගන්නන්න තමයි අපි මේ YouTube channel එක ගෙනලා තියෙන්නේ. ඉතින් මේ YouTube channel එකේ ඔබට පුළුවන් අපගේ lessons වලට ගිහිල්ලා අපි කියලා දීලා තියෙන ආකාරයට මේ dialogue ලබා දෙන දෙවස් ඔබ මුල සිට පාඩම් කරතින් ඔබ නැවත නැවත මේවා වුණු කරලා තියෙන ඔබට පුළුවන් ඉංග්‍රීසි භාෂාව තමත් පහසෙන්ම කතා කරන්නට හැකියාව ලබා ගන්නට. ඉතින් අද දවසේත් අපි සූදානම් දෙබස් පහක් රැගෙන විත් තියෙනවා. ඉතින් මේ දෙබස් පහ ඔබට අපි ඉදිරිපත් කරන්නේ ඊටමත් සරල ආකාරයට. ඉතින් මේ දෙබස් ඔබ කලින් සඳහන් කරපු ආකාරයට නැවත පාඩම් කළොත් ඔබට පුළුවන් ඉංග්‍රීසි භාෂාව ඊටමත් පහසෙන් යුතුව කතා කිරීමේ හැකියාව වැඩි දියුණු කර ගන්නට. ඉතින් අද දවසේ අපි අවින් තියෙන දෙබස් වලට අපි යන්න සූදානම්. අද දවසේ අපි අරන් වෙලා තියෙන දෙබස් මේවා how's the weather? It's raining very heavily. What is time now? It's 10 o'clock. Can I help you? No thanks. Yeah. Can you tell me how much is this? How's it going? I don't know. I know. මේක අතරම 100%ක්ම නොමිලේ අපට ලබා දෙන පාඨමාලාවක් වගේම වසරක් යනකම් අපි lessons 1 බැගින් ඔබට සති එකට lesson 2 බැගින් ඔබට අන්තර්ගත කරලා තියෙනවා. මේ lesson එකක් හෝ දෙකක් සතියට දැම්මට පස්සේ ඔබට පුළුවන් lessons එක කියවන්නට කියවලා ඉංග්‍රීසි භාෂාව කියන්නේ හරි ලේසි භාෂාවක්. ඉතින් මේක ඉගෙන ගන්න නම් ඔබ උච්චාරණයට පහසු වෙන්නට සකස් කර ගන්නට ඔබ කළ යුතු එකම දේ වන්නේ ඔබ මේ නැවත නැවතත් කියවන්න ඕනේ. ඒ වගේම ශබ්ද නග උච්චාරණය කරන්න ඕනේ. වඩාත් හොඳයි අපි සඳහන් කරනවා සෑම වීඩියෝ එකකම සඳහන් කරලා තියෙනවා ඔබ සමග ඉන්න තවත් කෙනෙකුත් එක්ක එකතු වෙලා මේ සංවාදය දෙනවා නම් වඩාත් හොඳයි. එසේත් නැත්නම් ඔබට පුළුවන් තනියම ඔබගේම ඔබ තුලින්ම මේ වචන දෙවස් කතා කර ගන්නට ඒ කතා කිරීම තුළින් ශබ්ද නගා කතා කිරීම තුළින් මේ දෙවස් එක්කම ඔබ ඉදිරියට ගියොත් මේ ලෙසන්ස් ටිකෙන් ඔබට පුළුවන් අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතනයට හැකි පුජ්‍යලෙක් බවට පත් වෙනවා. ඉතින් අපි මේ කතා කරන වාක්‍ය ඉතාමත් හිමින් තමයි ඔබත් එක්ක කතා කරන්නේ. ඉතින් ඔබට පහසු විදිහට තමයි අපි කතා කරලා දෙන්නේ. ඉතින් අපි මේ වාක්‍ය කතා කරන වේගය එන්න අපි වැඩි කරනවා. එවිට ඔබට ඒ මට්ටමට එන්න නම් මේ ලෙසන්ස් එක බලාගෙන આવොත් ඔබට ඉතාමත් පහසු වෙනවා කියලා අපි නිරන්තරයෙන්ම මතක් කරනවා. ඉතින් අපි යමු අපගේ ඩයලොග් වලට. අපේ ඩයලොග් වල අපි මෙහෙම සඳහන් කරලා තියෙනවා how is the weather? කොහොමද කාලගුණය? It's raining very heavily. වැස්ස තදින්ම වහිනවා. What is the time now? දැන් වෙලාව කීයද? It's 10 o'clock. දැන් වෙලාව 10යි. It's 10 o'clock. It's 10 o'clock. Can I help you? ඔයාට මට උදව් කරන්න පුළුවන්ද? No thanks. නෑ, උදව් ඕනේ නැහැ. Yeah. Can you tell me how much is it this? ඔව් පුළුවන්. ඔයාට කියන්න පුළුවන් මේකට මිල කීයද කියලා. How is it going? ඒක කරන්නේ කොහොමද? How is it going? ඒක කරන්නේ කොහොමද? I don't know. මම දන්නේ නැහැ. How are you feeling? How are you feeling? ඔයාට කොහොමද දැනෙන්නේ? How are you feeling? ඔයාට කොහොමද දැනෙන්නේ? Great. This is style. Really good. ගොඩක් හොඳයි. ඇත්තටම හොඳයි. Perfect. සම්පූර්ණයි. අපි ඒ කාරණේ සඳහන් කරනවා. ඉතින් මේ ආකාරයට තමයි අද දවසේ අපි ඔබට අපගේ දෙබස් අරන් අවිත් තියෙන්නේ. ඉතින් ඔබට පුළුවන් මේ දෙබස් නැවත නැවත උච්චාරණය කරන්න, ශබ්ද නගා උච්චාරණය කරන්න. සමහර වචන තියෙනවා ඒවා ඔබට හොඳින් උච්චාරණය කරන්න පහසු ඒවා. දැන් අපි උදාහරණයක් විදිහට කිව්වොත් can I help you? මේ වගේ දේවල් අපි නිරන්තරයෙන්ම භාවිත කරනවා. Can I help you? No thanks. Yeah. Can you tell me how much is this? මේක නැවත නැවත ඔබ කියවන්න. ඔබ තවත් කෙනෙකුත් එක්ක කතා කරනවා කියලා හිතලා කියවන්න. ඒකට ඔබට පුළුවන් පහසෙන්ම ඉංග්‍රීසි භාෂාව කතනේ චතුර හැකියාවක් තියෙන පුජ්‍යලක් බවට පත් වෙනවා. ඉතින් අපි සූදානම් ඊළඟ ලෙසන් එකකින් අප ඔබත් එක්ක සම්බන්ධ වෙන්නට. එතකම් අපි මතක් කරනවා මේ YouTube channel එක වීඩියෝ එක බලලා ඔබ පොතක ලියාගෙන නැවත නැවත මේ පාඩම් මාලාව අංක 1 සිට මේ දක්වා ඒ දෙවස් පාඩම් කරන්න. එවිට ඔබට
අපගේ වසරක අවසානය වෙන විට ඔබට චතුර ලෙස ඉංග්‍රීසි කතා කරන්නට හැකි පුද්ගලෙක් බවට අනිවාර්යෙන්ම පත් වෙනවා.